back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් ගොඩ දෙනකොට තියෙන ගැටලුවක් තමයි මේ කුරුලෑ ලබ කැලල් කියන දේ. ඒ වගේම සමේ පැහැය ඒකාකාරීව තියාගන්නේ කොහොමද කියලා. ඉතින් සමේ පැල්ලම් ඇති වුණාම කුරුලෑ කඩලා එහෙම නැත්නම් පිග්මන්ටේෂන් වගේ තත්ත්වයක් නැති වුණාම මේ දේවල් ටිකක් යවහා ගන්න අපහසුයි. ඉතින් ඒවා අපේ සම්මට කිසිම හිතකර දෙයක් භාවිතා නොකර ප්‍රමිතිගත නිෂ්පාදනත් එක්ක ආයුර්වේදයත් එක්ක ලස්සන වෙන්න හදනකොට ඒවට ටිකක් කාලය යනවා. ඉතින් අපි ඉවසීමෙන් මේ දේවල් කරොත් තමයි අපේ ස්කින් එක ලස්සනට තියාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම community post වල මගේ photos දැම්මේ මේ ඔයාලට කියලා දෙන magic pack එකෙන් පස්සේ. ඒ වගේම මම කොහොමද නිෂ්පාදන නිවැරදිව භාවිතා කරන්න පුළුවන් කියලා වීඩියෝ එකක් දැම්මේ මේ pack එක භාවිතා කරාට පස්සේ. ඒ වීඩියෝස් බැලුවා නම් ඔයාලට පේනවා ඇති මගේ සමේ තිබුණ ලොකු වෙනස කොහොමද කියලා. ඉතින් ඒ වෙනසත් එක්ක ඔයගලන්ට මේ වීඩියෝ එක ගොඩාක් වටිනවා ඇති කියලා හිතනවා. මොකද ඔයගොල්ලෝ ඒවා දැකපු නිසා. ඉතින් එහෙනම් අපි බලමු magic whitening pack එක මොකක්ද කියලා. ඉතින් ඉස්සර කාලේ රාජකුමාරිකාවන් ඒ වගේම මේ දැන් වෙනකොට ආයුර්වේදයේ ගොඩාක් ප්‍රසිද්ධ දෙයක් තමයි ස්කින් whitening වලට කොකුම් කියලා කියන්නේ. ඉතින් කොකුම් පොතු වශයෙන් කුඩු වශයෙන් අපිට ආයුර්වේද වෙළඳ සැල් වල ගන්න තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ ඒක තහවුරු කරගන්න ඕනේ හොඳම වර්ගයේ කොකුම්ද කියලා. මොකද ලංකාවේ තියෙන දේවලුත් එක්ක ගොඩාක් වෙලාවට කලවම් කරලා තමයි ගොඩාක් ಜಾති තියෙන්නේ අද වෙළඳපොලේ. ඒක මම කියන්න ඕනේ නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ තහවුරු කරගන්න මේක හොඳ වර්ගයේ කොකුම්ද කියලා. එහෙම නැත්නම් වෙන දෙයක් ගන්න ඉදුණත් තහවුරු කරගන්න මේක හොඳම උසස් තත්වයේද කියලා. නැත්නම් මූණ නාස්ති වෙන එක තමයි වෙන්නේ. ඉතින් මේ කොකුම් කියලා කියන්නේ අපේ ස්කින් එක සුවපත් කරන්න පුළුවන්. අපේ ස්කින් එකේ තියෙන ලප කැලල් ඇති කරගන්න. ස්කින් එකට instant glow එකක් ගන්න මුල්තානි මිටි වගේම වටිනා කියන ඖෂධයක්. ඉතින් මේ ගැන ගොඩ දෙනෙක් නොදන්න නිසා කොකුම් කියන දේ ගොඩාක් ආයුර්වේද beauty treatments වලට යොදා ගන්න දෙයක් වුණාට ප්‍රසිද්ධ නොවන නිසා මම හිතුවා මේ කොකුම් වලින් ඔයගලන්ට ඇත්තටම ලැබෙන benefits මොනවාද කියලා කියන්න. ඉතින් pigmentation තත්ත්වයනොත් කාලයක් මේක පාවිච්චි කරද්දී නැති වෙලා යනවා. කුරුලෑ වගේ තත්ත්වයනොත් මේ පැක් එකෙන් නැති කර ගන්න පුළුවන්. හැබැයි පළවෙනි දවසේම නෙවෙයි ඔයගලන්ට සතියට දෙවරක් වගේ භාවිතා කිරීමෙන් ඔයගොල්ලෝ වඩාත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඔයගලන්ට කියන්න ඕනේ මගේ ස්කින් එකේ මෙන්න මේ හරියේ තිබුණා පිම්පල් එකක් දාලා. ඉතින් ඒකේ සුදු පාටට පැසවලමයි තිබුණේ. ඉතින් මම මේ පැක් එක දාලා පැක් එක සෝදලා ඉවර වුණාම මගේ අතට මෙහෙම කරද්දිම ඒ පැසවපු white head එක ආවා. ඉතින් කියන්න සතුටුයි මේ කොකුම් වලින් අපේ ස්කින් එකේ ඇතුළටම කා වැදිලා කුණු දුහවිලි ඉවත් කරමින් කුරුලෑවල තියෙන විස බීජයන් ඉවත් කරමින් තමා සම පිරිසිදු කරලා සම whitening කරන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ try කරන්න. ඉතින් කුරුලෑ ලැප කැලලා නැති කරගන්න, ඒ වගේම ස්කින් එක whitening කරගන්න කිසිම අතුරු ආබාධයක් නැතුව ඕන්න මේ කොකුම් වලින් පුළුවන්. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ ingredient දෙකෙන් කොහොමද අපේ ස්කින් එක පැහැපත් කරගන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා කොකුම් powder මේස හැඳි දෙකක්. ඉතින් මේ තියෙන්නේ ඔරිජිනල් ඩොක්ටර් රෂෙල් විටමින් C ජෙල් එක. ඉතින් මේ විටමින් C ජෙල් එකනොත් අපි මේස හැඳි දෙකක් මේ කොකුම් පවුඩර් එකට එකතු කර ගන්නවා. ඉතින් මේ විදිහට එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කර ගන්න ඕනේ පේස්ට් එකක් වෙනකන්. ඉතින් ඔයාලට පේනවා ඇති ඊටමත් හොඳින් මේ ජෙල් එකත් එක්ක මේ කොකුම් පවුඩර් එක කලවම් කරාට පස්සේ අපිට හොඳ thick paste එකක් හැදෙනවා. ඉතින් මේ විදිහට හොඳ පිරිසිදු කරගත්තු බ්‍රෂ් එකකින් හරි එහෙම නැත්නම් ඔයාගේ අත පාවිච්චි කරලා හරි ඔයාට පුළුවන් ඔයාගේ මුළු මූණටම ඔයාගේ බෙල්ලටම ඒ වගේම ඔයාට මේක ෆුල් බොඩි එකට මොනත් ඇප්ලයි කරන්න පුළුවන්. මොකද කොකුම් කියලා කියන්නේ ස්කින් whitening ingredient එකක්. ඉතින් මේ ස්කින් whitening ingredient එක කිසිම අතුරු ආබාධයක් නැහැ. ඉතින් ඒක නිසා ඔයාට බය නැතුව ඔයාගේ ෆුල් face එකටම ඒ වගේම බොඩි එකටම ඇප්ලයි කරන්න පුළුවන්. ඔන්න දැන් මම විනාඩි 20කින් පස්සේ මේ පැක් එක දාලා සෝදගෙන ආවා. ඒ සෝදගෙන ඇවිල්ලා මම ආයෙත් විටමින් C ජෙල් එක ඇප්ලයි කරලා ඉවර වුණා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති කොහොමද මගේ ස්කින් එක කියලා. ඔයගොල්ලෝ දකින්න නැති කොහොමද ඩොක්ටර් රෂෙල් විටමින් C ජෙල් එකත් එක්ක කොකුම් කුඩු භාවිතා කරලා අපි ලස්සන උනේ කියලා. ඉතින් මෙතනදි කියන්න ඕනේ ඩොක්ටර් රෂෙල් විටමින් C ජෙල් එක ගන්න බැරි කෙනෙකුට පුළුවන් ඩොක්ටර් රෂෙල් ඇලෝ ජෙල් එක ගන්න. එහෙම නැත්නම් ගෙදර තියෙන ස්වභාවික කොමාරිකා ගන්න. එහෙම නැත්නම් රෝස වතුරත් එක්ක
ඒ දේවලුත් නැත්නම් ඔයාලට පුළුවන් ගෙදර තියෙන වතුරත් එක්ක හරි මේ දේවල් පාවිච්චි කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම try කරන්න. මම හරිම ආසාවෙන් ඉන්න ඔයගලන්ගේ comments බලන්න. ඔයගොල්ලෝ එක දවසක් භාවිතා කරලා whitening වෙන දේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. skin whitening වෙන දේ මේ කොකුම් වලින්. හැබැයි කුරුලෑල් අප කැලල් වගේ තත්වයන් දිගින් දිගටම භාවිතා කිරීම මගින් තමයි ස්කින් එකේ ෆේඩ් වෙලා යන්නේ. ඉතින් ඒක නිසා ඒකත් මතක් කරන ගමන් මම හිතන වීඩියෝ එක ඕගලන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න පුළුවන් කැමති අයට තවත් මේ වගේ වටින කියන ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්න. ඔයගලන්ට අවශ්‍ය කරන වීඩියෝස් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරගෙන යන්න මම ඒ දේවල් ඉක්මනට අරගෙන එන්න. ඉතින් තවත් මේ වගේ වටින කියන වීඩියෝ එකකින් හම්බ වෙමු. අදට ගෙයින් එන්න හැමෝටම සුබ දවසක්. bye.